ආයුබෝවන් සුබ දවසක් වේවා හැමෝම පිළිගන්නවා සයිබර් ෂෝ වෙතට. අද කතා කරන්න යන්නේ අපි ගාව තියෙන WhatsApp app එකේ WhatsApp chat එකක් කොහොමද අපි Telegram වලට move කරන්නේ කියලා. ඉතින් සමහර වෙලාවලදී ඔයා එක්කෙනෙක් එක කරන chat එකක් තියෙන්නේ WhatsApp වල, එයත් එක කරන අනිත් chat එක තියෙන්නේ Telegram වල. ඉතින් මේ වෙලාවේදී ඔයාට එනවා සමහර වෙලාවදී ඔයාගේ WhatsApp chat එක Telegram වලට දාගන්න විදියක් හම්බුනොත් ඒක කොච්චර දෙයක්ද කියලා. ඒ වගේම ඒකේ ගොඩක් ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඒවා ඔයා දන්නවා. අපි WhatsApp අයින් කරනවා, WhatsApp වල data clear කරනවා. ඒ වගේ වෙලාවට අපි ඒකේ export backup එකක් අපේ file manager එකේ දාගෙන තියාගන්නවටත් වඩා ගොඩක් ආරක්ෂිතයි අපි අපේ Telegram වලට ඒක move කරලා තියාගන්නවා නම් ඒක ගොඩක් secure. අන්න ඒක හින්දා අද මම හිතුවා මේ වීඩියෝ එකකින් ඒ ගැන කතා කරන්න. ඉතින් මම දැන් යන්නේ මගේ ෆෝන් එක අතට ගන්න. ඒ විදිහට මගේ ෆෝන් එක අතට අරගෙන අපි කතා කරමු කොහොමද Telegram වලට අපේ WhatsApp chat එකක් export කරන්නේ කියලා මුල ඉඳන්ම. ඉතින් එකටම අපේ WhatsApp chat Telegram එකට export කරන්න නම් අපි කොහොමත් අපේ app එක ඇතුළට යන්න ඕන. ඉතින් ඒක හින්දා ඔයාට සිද්ධ වෙනවා එකටම ඔයාගේ WhatsApp app එක ඇතුළට යන්න. ඉතින් මම මේ විදිහට එක ටැප් එකක් දීලා මගේ WhatsApp app එක ඇතුළට යනවා. මේ විදිහට ගියාට පස්සේ ඊළඟට ඕනි කරනවා ඔයාට export කරන්න ඕන person එක select කරන්න. ඉතින් මම මේ විදිහට මගේ යාළුවෙක්ව මේ විදිහට select කරනවා. right. මේ විදිහට select කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මම මෙයත් එක්ක ගොඩක් chat කරලා තියෙනවා. ඉතින් මට දැන් ඕන වෙනවා මේ වීඩියෝ එකේ විදිහට මේ chats list එකම එහෙම් පිටිම media එක්කම මගේ Telegram වලට export කරන්න. ඉතින් ඒක කරන්නේ මෙහෙමයි. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන උඩ call icon එකට දකුණු පැත්තෙන් අපේ අතින් ගත්තොත් call icon එකට දකුණු පැත්තෙන් තියෙනවා උඩ තිත් තුනක්. ඉතින් එකටම ඔයාට සිද්ධ වෙනවා මේ තිත් තුන උඩ touch කරන්න. මේ විදිහට මේ තිත් තුන උඩ ඔයා touch කරාට පස්සේ අවසානයේටම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා more කියලා option එකක්. MORE. ඒක උඩ touch කරාට පස්සේ ඔන්න තියෙනවා හතරවෙනියට export chat කියන option එක. ඉතින් මේක උඩ ඔයා touch කරන්න ඕන මේ විදිහට. මෙහෙම touch කරාට පස්සේ ඔයාට එනවා including media will increase the size of the chat export කියලා පොඩි box එකක්. ඉතින් මේ notice එකේ ඔයාට බලා ගන්න පුළුවන් touch කරන්න එනවා options දෙකක්. එකක් තමයි without media, අනික තමයි include media. මේක වෙන්නේ මෙහෙමයි. without media option එක touch කරාම ඔයාට export වෙන්නේ chats විතරයි. stickers, gif, videos, voice මොකුත් මෙතනදී export වෙන්නේ නැහැ. හැබැයි include media දුන්නොත් එහෙම පිටින්ම සම්පූර්ණ chat එක මෙතනට export වෙනවා. ඉතින් මට ඕන කරන්නේ chat එක export කරගන්නනේ, සම්පූර්ණ chat එක export කරගන්නනේ. මෙන්න මේක හින්දා මම include media කියන option එක touch කරනවා. මේ විදිහට මේක touch කරාට පස්සේ send chat via කොහෙටද කියලා ඔයාගේ application එක touch කරන්න ඕන. ඉතින් අපි දාවන්න යන්නේ මේක Telegram වලටනේ. ඒ නිසා මම මෙතන Telegram select කරනවා. මෙහෙම select කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් Telegram default autom open වෙනවා. මෙහෙම open වුණාට පස්සේ ඔයාට සිද්ධ වෙනවා මේක export කරන්න ඕන chat person එක තෝරන්න. ඉතින් මම මේ විදිහට මගේ ඒ යාළුවව select කරනවා. මෙහෙම select කරාට පස්සේ ඔයාට ආපහු import message එකක් එනවා. මේක ඇත්තටම මෙයාටමද export කරන්න ඕනි කියලා. ඉතින් ඒක එහෙම නිසා අපි දැන් මෙතන තියෙන import option එක උඩ touch කරමු. import දුන්නට පස්සේ පොඩි loading screen එකක් ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් 102 105 112 116 ওই විදිහට අපේ 4.5 megabyte chat එක මේ විදිහට export වෙනවා අපේ Telegram එකට. ඉතින් අපි ටිකක් ඉමු මේ විදිහට. ඉතින් මේ විදිහට import වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් done කියන option එක එනවා. අපි done උඩ දෙමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එහෙම්ම පිටින් අපි එයත් එක්ක කරපු අපි අපේ යාළුවත් එක්ක කරපු WhatsApp chats එහෙම්ම පිටින් මේ විදිහට Telegram එකට export වෙලා තියෙනවා. එහෙම්ම පිටින් media files එකම ඔයාලට බලා ගන්න පුළුවන් files හැමදේම තියෙනවා. links තියෙනවා, voice ටික තියෙනවා, media photos ටික තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි අපේ WhatsApp chat ටික මේ විදිහට Telegram එකට export කරේ. ඉතින් ඔයාලට දැන් මතක ඇති අපි තිත් තුනට touch කරා export chat ගියා. export chat ගිහලා Telegram තේරුවා, අපේ person එක තේරුවා, export දුන්නා. ඉතින් මේ විදිහට තමයි අපි අපේ මේ වැඩේ successful විදිහට කරන්න. ඉතින් මම හිතනවා මේක ඔයාලට හොඳින්ම තේරෙන්න ඇති. ඉතින් දැන් හරි. ඔයා දන්නවා කොහොමද ඕනිම WhatsApp chat එකක් දැන්
ටෙලිග්‍රෑම් වලට මූ කරගන්නේ කියලා. ඉතින් මට ඕන වුණේ ඒ ගැන ඔයාට කියලා දෙන්න. ඉතින් අපි හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. ජය වේවා.